ඉතින් guys අද කතා කරන්න යන්නේ මෙන්න මේ WhatsApp එකට අලුතෙන්ම එකතු වුණ WhatsApp passkey කියන option එක සම්බන්ධව. ඉතින් මෙන්න මේ WhatsApp passkey කියන එක WhatsApp ආදින් අපිට හඳුන්වා දීලා තියෙන්නේ අපේ WhatsApp account එකට log වෙන්න තියෙන තවත් එක method එකක් විදියට. ඉතින් මෙන්න මේ method එක පාවිච්චි කරලා අපිට පුළුවන් කිසිම OTP code එකක් නැතුව අපේ account එකට කෙලින්ම log වීමේ හැකියාව තියෙනවා. ඉතින් එහෙනම් දැන් අපි යමු වීඩියෝ එකට කියලා කතා කරමු කොහොමද මෙන්න මේ passkey option එක අපේ account එකට enable කරන්නේ. ඉතින් මෙන්න මේ features එකේ තියෙන හොඳ සහ නරක අපි මෙන්න මේ වීඩියෝ එක තුලින් කතා කරනවා. ඉතින් ඒ නිසා කිසිම තරමක skip නොකර මේ වීඩියෝ එකත් එක්ක දිගටම රැඳී හිටින්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් දැන් මේ පහළ තියෙන රතු බලන subscribe button එක click කරලා ඊට තියෙන bell icon එකත් ඕ දාලා තියාගන්න. එහෙම කරොත් මම දාන වීඩියෝ එකක් ඔයාලට notification mark එක ඔයාගේ ළඟටම ලබා ගැනීම හැකියාව. ඉතින් එහෙනම් මෙන්න මේ වීඩියෝ like එකක් දාගන්නම දැන් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයා මේ WhatsApp passkey කියන option එක ඔයාට enable කරගන්න ඕන නම් ඔයා ඉස්සෙල්ලාම ඔයාගේ WhatsApp app එක update කරගෙන ඉන්න ඕනේ. ඔයාට පුළුවන් Play Store එකේ ගිහිල්ලා WhatsApp කියලා search කරගෙන එතන update කියලා බටන් එක තිබ්බොත් ඔයාට ඒක update කියන බටන් එකට click කරගෙන ඔයාට WhatsApp එක update කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා update කරගත්ත WhatsApp එක open කරගන්න. ඉතින් ඔයා open කරගත්තාම ඔයාට දකුණු අත පැත්තේ dot තුනක් බලන්න පුළුවන් වෙනවා. ඔය dot තුන උඩ click කරගන්න. ඔයා dot තුන උඩ click කරගෙන ඉවරලා මෙතන setting කියන option එකට යන්න. setting කියන option එක ඔයාට බලන්න පුළුවන් account කියලා section එකක්. ඒකට ඔයාට passkey කියලා option එක ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් ඒකට click කරගන්න. ඊට පස්සේ ඔයාට වෙන්නේ නැති මෙන්න මෙතන පල්ලෙහා create passkey කියලා තියෙනවා. ඔයාට පුළුවන් ඒකට click කරගන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට ඔයාගේ phone එකේ තියෙන emails ටික පෙන්වන්න ගන්නවා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේකේ කැමති email එක select කරගන්න. මෙන්න විතර පහළ තියෙන arrow එක click කරලා ඉවරලා email එක select කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ තියෙන email එක select කරගන්නවා. මම එන්න මේ විදිහට email එක select කරලා මෙන්න මෙතන continue කියන බටන් එකට click කරගන්නවා. ඊට පස්සේ ඔයාලට ඔයාගේ phone lock screen එකේ password එක ලබා දෙන්න මෙතෙන්ට එනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ lock screen එකේ password එක type කරගන්න. ඔයා මෙන්න මේ විදිහට password එක type කරගත්තම ඔයාලට සාර්ථක ලෙස ඔයාලට passkey එකක් generate වෙනවා. ඊට පස්සේ ඔයාලට බලාගන්න පුළුවන් මෙන්න මේ විදිහට මගේ passkey එක මෙතනින් generate වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ passkey එක මෙන්න මේ විදිහට active කරගත්තාට පස්සේ ඔයා WhatsApp එකට log වෙද්දී ඔයාගේ OTP ඉල්ලන්නේ නැහැ. ඉතින් ඔයාලට කෙලින්ම WhatsApp එකට log වීමේ හැකියාව තියෙනවා. ඉතින් දැන් මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මෙන්න මේ passkey එක හරහා අපේ account එකට log වෙන්නේ කියලා. හරි ඉතින් දැන් මම මගේ account එකේ මේ phone එක remove කරගන්නවා. මම මෙන්න මේ විදිහට මගේ account එක remove කරගන්නවා. හරි මගේ account එක මම remove කරගත්තාට පස්සේ මාව නැවතත් මෙන්න මේ විදිහට WhatsApp එකේ main interface එකට තමයි එකගෙන යන්නේ. ඊට පස්සේ මම මෙන්න මෙතන I agree දීලා ඉවරලා මගේ number එක මෙතනින් type කරගන්නවා. මම මෙන්න මේ විදිහට මගේ number එක මෙතනින් type කරලා මෙන්න මේ next කියන බටන් එකට click කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් OTP එකක් වෙනකොට අපේ number එක automatically මේකකින් detect කරගෙන අපේ number එක verify කරගන්නවා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මට කිසිම OTP එකක් වගේ ඉතින් මට මේ කිසිම OTP එකක් එහෙමත් නැත්නම් WhatsApp ආයතනයේ මට miss call එකක්වත් ඇවිල්ලා නැහැ මේ වෙලාවේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මගේ account එක verified කියලා තියෙනවා. ඔයාලට මෙතන continue කියන බටන් එක බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේ continue කියන බටන් එකට click කරගන්න. ඊට පස්සේ ඔයා කෙලින්ම එන්නේ ඔයාගේ profile details පුරවන තැනට. ඒ වගේම ඔයාගේ backups මොනවා හරි තියෙනවා නම් ඒවත් ඔයාලට මෙතනින් continue කරගෙන ඉස්සරහට අරගෙන යන්න. ඔයා දකින්නදී මට කිසිම OTP එකක් නැතුව මම මගේ account එකට log වුණා හැටි. ඉතින් අන්න ඒක කරගන්න පුළුවන් උනේ මම මේ passkey කියන option එක enable කරලා තිබ්බ නිසා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේක ඔයාලට අවශ්‍ය නැත්නම් ඔයාලට මෙතනින් delete කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මෙන්න මේකේ පොඩි dangerous පැත්තක් තියෙනවා. ඉතින් මම ඒක ගැනත් මෙතනින් පැහැදිලි කරන්නම්. හිතන්න ඔයාගේ phone එක කවුරු හරි ඉතින් hack කරා. එහෙම නැත්නම් ඔයාගේ email වලට වෙනත් කෙනෙක්ට access ලබා දීලා තියෙනවා. ඉතින් ඒ කෙනාට පුළුවන් ඔයාගේ WhatsApp account එකට log වීමේ හැකියාව එයාට තියෙනවා. එයාට අවශ්‍ය වෙන්නේ ඔයාගේ number එක විතරයි. ඉතින් අන්න ඒ හේතුව නිසා මෙන්න මේ feature එක ටිකක් භයානක feature එකක් විදියට හඳුන්වන්න පුළුවන්. ඉතින් අන්න ඒ risk එක ගන්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් විතරක් මෙන්න මේ passkey option එක ඔයාගේ phone එකට enable කරගන්න. ඉතින් මෙන්න මේ වගේ වීඩියෝ දිගටම නරඹන්න ඔයාලට පුළුවන් අපේ channel එකත් එක්ක subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම මෙන්න මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා ඔයාලට පුළුවන් තව කෙනෙක්ට බලන්න share ගන්න. ඒ වගේම මෙන්න මේ වීඩියෝ like එකක් දාගන්නත් අමතක කරන්න එපා. ඉතින් මෙන්න මේ වගේ වීඩියෝ බලන්න අපිත් එක්ක දිගටම රැඳී ඉන්න කියලා මතක් කරමින් එහෙනම් තවත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් සුබ දවසක් යාළුවනේ. He got the venom, a tangible weapon, no coming in second. This life is a lesson. He got a new engine from pain, it's a blessing. New focus, no guessing, just bold and obsession. All in his possession, you got their attention. Now leave an impression and take your redemption. Just kill no discretion. Your mind is a weapon. 11-11, it's time for progression. Could try to play, but you're never gonna beat me. Look the other way, what I'm doing ain't easy. Bloody and stained from the people who deceive